ඔන්න අද අපි යන්නේ වර්තමානයේ අපි දකින විශිෂ්ටතම සුන්දරත්වයෙන් හෙබි මහා දැවැන්ත ජල ව්‍යාපෘතියක් වන මුරගහකන්ද ජලාශය බලන්න. මාතලේ සහ පොළොන්නරු දිස්ත්‍රික්ක දෙකට මායිම්ව ක්‍රියාත්මක වන ව්‍යාපෘතියක් තමයි මේක. අබන්ගඟ හරස් කරලා හදලා තියෙන මේ ජල ව්‍යාපෘතිය මුහුදු මට්ටමේ සිට මීටර් 186ක් ඉහළින් තමයි පිහිටලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ ජලාශ අතරින් පස්වැනියට විශාල ජලාශය තමයි මොරගහකන්ද ජලාශය. පරාක්‍රම සමුද්‍රය වගේ හතර ගුණයක් විශාලයි වගේම මේකෙන් රටට එකතු වන වටිනාකමද විශාලයි. ඉතින් මේ මොරගහකන්ද ජලාශයටම තමයි කුලසිංහ ජලාශය කියලත් කියන්නේ. ඉතින් ඔයාලත් මාතලේ දිස්ත්‍රික්කයේ සංචාරයට එන්න ඉන්නවා නම් මේ විශිෂ්ට නිර්මාණය නරඹන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් ලස්සන තැන්වල වීඩියෝ බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.